ඉතින් යාළුවනේ අද ගෙන සයිට් එක තමයි අර අපි කලින් කතා කරපු ස්ප්‍රවුට් ගිග්ස් වගේ ඕගොල්ලන්ගේ පොකට් මැනි හොයාගන්න එහෙම නැත්නම් මයික්‍රෝ ටාස්ක් තියෙන තවත් වෙබ්සයිට් එකක්. මේකේ නම තමයි Rapid Workers. ඉතින් අපි Rapid Workers එකේ අද account එකක් මේ විදිහට හදාගමු. ඉතින් හැමෝම ආදරෙන් පිළිගන්නවා අපේ sstechhub.lk YouTube නාලිකාවට. ඉතින් අද අපි හදමු Rapid Workers වල account එකක්. එහෙනම් මම මේ කරන පියවරන් ටික කරගෙන යමු. හොඳයි යාළුවනේ දැන් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ දකුණු අත පැත්තේ තියෙන sign up button එක එහෙම නැත්නම් sign up now කියන button එක click කරන්න. ඉතින් ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන්නේ ඔයාගේ නමයි email address එකයි password එකයි ඔයා දැනට ඉන්න රටයි මෙතනින් දෙන්න. ඊට පස්සේ මේ captcha එක I am not Robert කියන තැන ඕගොල්ලෝ click එකක් දාන්න. click එකක් දාන්න ඔය details ටික fill කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට I agree කියලා terms and condition වලට ටික් එක දාලා පහළ තියෙන create my account කියන එක click කරන්න තියෙනවා. ඉතින් බොහොම simple විදිහට මේක create කරගන්න පුළුවන්. ඊට පස්සේ account එක create වුණා කියලා මෙන්න මේ වගේ your account has been created කියලා වැටෙනවා. ඊට පස්සේ යන්න වාගේ email එකට ගිහිල්ලා account එක verify කරගන්න ඕනේ. ඒක ඔයගොල්ලන් කරන්න තියෙන email එකට ගිහිල්ලා welcome to Rapid Workers කියන email එකට ගිහිල්ලා ඔයා මෙන්න මේ link එක click කරන්න. එතකොට ඔයාගේ Rapid Workers account එක email verification එක submit වුණා හා සමානයි. එහෙම නැත්නම් email verification එක සිද්ධ වෙනවා ඔයා මේ link එක click කරාන් පස්සේ. ඊට පස්සේ ඔයාට එනවා congratulations කියලා ඔයාගේ account එක මේ විදිහට Rapid Workers එකට log වුණා කියලා පණිවිඩයක් දෙනවා. එතකොට මෙතනින් එහාට ඔයාගේ account එක create කරලා ඉවරයි. ඔයාලට මෙතනින් ඉඳන් අර අපි Sprout Gig එකේ කළා වගේ micro task කරගෙන යන්න පුළුවන්. කලින් විදිහටම තමයි දැන් ඔයගොල්ලන් මේ page එක පේනම ඇති. මේ විදිහට email එකයි password එකයි captcha එකයි select කරලා submit දෙන්න. එතකොට ඔයාලට log වෙන්න පුළුවන්. ඔයාලට දැන් පේනම ඇති මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ගේ jobs ටික list වෙන්නේ. micro task ටික list වෙන්නේ. ඉතින් කලින් වගේම තමයි අපිට මේකෙත් micro task කරලා සල්ලි හොයන්න පුළුවන්. මම ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න කොහොමද මේකේ jobs කරන්න කියලා. එහෙනම් ඔයගොල්ලෝ මේ account එක create කරලා තියාගන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේකේ jobs කරලා earning එකක් අතර ගන්න කියන එක. එහෙනම් ඊළඟ වීඩියෝ එක බලාගෙන ඉන්න. හොඳයි යාළුවනේ. එහෙනම් ඕගොල්ලෝ දැනටත් අපිව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක බලලා ඒ වගේම bell icon එක click කරලා තියාගන්න මේ වගේ online earn කරන්න පුළුවන් methods ඕගොල්ලෝ ගාවටම ගෙන්න ගන්න.